Okay, so welcome to 73rd Independence Day informal chat on what is independence and freedom. So I am actually today going to have this as a kind of group discussion, informal chat with two colleagues. Dr. Sirigamage is connected from Australia. He's academic in sociology, and also we have Prarthana from University of Peradeniya. She also has very interesting background, researcher in ICT and gender studies. I'm sure they will explain about their background in detail. The basic idea was actually now what we see in Sri Lanka today. We have been seeing this for last many years. We will celebrate independence in a very ceremonial way, mainly in a militaristic way. At the same time, we are undergoing different social transformations and troubles under COVID-19, economic issues, post-war unremain issues, and conflict among different ethnic communities. So definitely we have serious kind of need for soul seeking as a nation. So I wanted to get some ideas from different perspective beyond the mainstream discourse. So that is why want to talk to two very different people with different background, maybe also in different generations. So let me welcome Prarthana from Peradeniya. Hello, Prarthana. Hello, sir. Welcome. So, yeah, please go ahead and introduce yourself very briefly about your background and what you're doing. I'm Prarthana Madhuvanthi Dimel. As I'm working as a coordinator at the gender unit in University of Peradeniya Faculty of Agriculture. And also, I'm a motivated speaker of Sarasavi Mituro, World University Friends. So this is the thing I'm doing. And I'm an infield, I'm doing my infields in gender and ICT research. So I'm really glad to have this session. And thank you very much for joining me with you. Today is the Independence Day. As a young generation, we are also very curious about this day. This is all the Facebook and our social media platforms, most of our friends are sharing things that we need to think as a one nation, and we want a harmonized society, reconciliation, so many things are talking. But the thing is, as a generation, are we all ready for that? Are we all ready to have a real freedom in expressing our views and also working for our country? Okay, I'll come back to you with more probing questions, but thank you very much for your initial contribution. Dr. Sirigamage, can you introduce yourself and maybe some ideas about Sri Lankan independence? Yes, thank you, Jaminda, organizing this discussion on this important day, which is the Independence Day in Sri Lanka. Regard to myself, I mean, I'm an adjunct associate professor, Western Sydney University. But prior to that, I was a senior lecturer at the School of Education, University of New England here in Australia. But even before that, I was a senior lecturer in Department of Sociology, University of Peradeniya, until 1986. So in terms of independence, of course, the main thing I have to mention here is that whether as Sri Lankans, whether living in Sri Lanka or in the diaspora, whether we are able to or prepared to look at independence from a critical point of view and also a decolonial point of view. Because what we are doing so far is basically celebrating independence as if we have gained full independence. By full independence, I mean economic independence, political independence, and independence of mind, and independence of thinking. So independence involves much more than political independence from Britain, our former colonial master. So we will be able to discuss these things at length later on, but this is my initial idea. Okay, thank you very much. අතරම දැන් අපි කතා කරන්න හරිම හොඳ
ප්‍රවේශයක් ගත්තා මොකද දැන් එක පැත්තෙන් අපිට ඉන්නවා මේ යංග ජෙනරේෂන් එකේ ඇකඩමික් කෙනෙක් also she is representing the gender element or the dimension of the discussion ඒකම අපිට ඉන්නවා ඇකඩමික් සීනියර් ඇකඩමික් කෙනෙක් ඩයස්පොරා කියන කැටගරියෙන් අපිට ශ්‍රී ලංකන් ඩෙන්ටිටි එක එයාට පුළුවන් external and internal view දෙකම කතා කරන්න දැන් මම ඇත්තටම දැන් ඔය දෙක මැද්දේ ඉන්නේ මම ඇකඩමික් කෙනෙක් කියලාම කියන්න පුළුවන් full academic කෙනෙක් නෙමෙයි මම based in colombo එතකොට මම ගොඩක් මේ hard science වලින් ආපු මම engineering background එකකින් ඇවිල්ලා දැන් management studies වලට උගන්නන ගමන් තමයි මට මේ critical thinking කියන එක emphasize කරන්නේ basically කොහොමද අපි ඒක introduce කරන්නේ science background එකේ නැත්නම් science platform එකේ එතකොට අපිට මේක අර මං හිතන්නේ පිළිගමගේ මං හිතන්නේ ඊයේ කතා කරපු අදහසක් තමයි මේ internalization කියන එක. එතකොට දැන් අපිට මේ එක පැත්තකින් මේ බ්‍රෝඩ්ලි බලන්න පුළුවන් sociological, political, philosophical පැත්තෙන්. අනිත් එක මේ education එක වගේ එක තියෙන විශේෂයෙන්ම science education එකේ තියෙන dominance එක. ලෝකේ පුරාම western ideology එක තියෙන එකේ බලයකුත් තියෙනවා. ඒකට ඒකට alternative මෙයා කරන්න නිකන් අමාරු වගේ ගතියකුත් තියෙනවා. ඉතින් මේ ඔක්කොම හරිම complicated issues. හැබැයි අපිට මේ ප්‍රවේශය හරහා විශේෂයෙන්ම independence and freedom ડોક્ટર ගමගේ කිව්වා වගේ කොහොමද අපේ education එක ඒක අඩු ගන්න එක නිකන් restructure කරන්න. එහෙම නැත්නම් critical evaluate කරන්න කියන ඒවා important issues. ඊට පස්සේ ප්‍රාර්ථනා මම හිතන්නේ අලුත් දෙයක් introduce කරනවා කොහොමද මේ young generation එක කොහොමද මේ දැන් තියෙන ප්‍රශ්නත් එක්ක අපි මේක celebrate කරන්න කියන ඒ මම ප්‍රාර්ථනාවෙන් අහන්නම් දැන් ඔයා දැන් මේ ඔයාට you can speak in both either language both are also fine දැන් ඔයා කොහොමද දකින්නේ තරුණ කෙනෙක් හැටියට academic කෙනෙක් හැටියට gender sensitivity එකක් තියෙන කෙනෙක් හැටියට මේවා මේ independence එක අපි celebrate කරන්න ඕන එකද ඒක වෙනස් විදිහට කරන්න ඕනද එහෙම නැත්නම් නොකරන්න ඕනද මොකද්ද ඔයාගේ අදහස ඔව් ඇත්තටම independence day එක අද වෙනකොට එක පැත්තකින් එක symbolically ලංකාවේ ජනාධිපතිවරයා ජාතිය ඇමතීමේ එක්තරා අවස්ථාවක් බවට පත් වෙලා තියෙනවා. නමුත් ඇත්තරම මිනිස්සු තුළ නිදහස සම්බන්ධයෙන් නිවැරදි ආකල්පයක් ගොඩනැගිලා තියෙනවද කියන එක ගැටලුවක්. අපි තරුණ ප්‍රජා විදිහට අපි බලාපොරොත්තු වෙන නිදහස අපිට ලැබිලා තියෙන එක තියෙනවද කියන එක අපි නිතරම ක්වෙස්චන් කරනවා. ඒ කියන්නේ අපි නිතරම කල්පනා කරනවා හැමෝම කතා බහ කරනවා. නමුත් අපිට පේන දේ තමයි අපේ යන් ජෙනරේෂන් එක තවමත් උත්සාහ කරන්නේ ලංකාවේ ලංකාවේ ෆ්‍රී එඩියුකේෂන් එක අරගෙන ලංකාවට සර්ව් කරනවට වඩා ලංකාවෙන් පිටට යන්න because of the poor actually the poor higher education systems in some kind in some levels ඉතින් හරස් ප්‍රශ්නයක් අහන්න ඕන දැන් අපි මෙහෙම කිව්වොත් දැන් ලංකාවේ මේ ජනාධිපති ඒතකොට රජයේ ඉන්න අය කරන්නේ අපේ සාමාන්‍යයෙන් අදහසක් තමයි ලංකාවේ නිකන් ඩෙන්ටිටි කියන්නේ එහෙම නැත්නම් නේෂන් නේෂනල් ඩී එකේ කොන්ද බෙන්දිලා කොන්ද කැඩලා තියෙන්නේ. එතකොට මේ වගේ සෙලිබ්‍රේෂන්ස් වලින් මේ වගේ අර කන්ෆිඩන්ට් එකක් දීමෙන් ඔයා කියන ප්‍රශ්න විසඳුමක් හම්බෙන්නේ නැද්ද? ඒක පිටරට ආයේ ලංකාවේ ඉන්නවා, ලංකාවේ දිනුවොට එනවා, නේෂනල් ඉකොනොමික් ඩෙවලොප්මන්ට් එකේ අලුත් මොඩල් එකක් හදනවා. මේ හරහා අපි නිකන් රටක් හැටියට නිකන් අපි හරි හොඳයි කියලා වගේ එකක් හදලා ඒක හොඳ නැද්ද ඒ වගේ එකක් කරන එක කියන එක. හරි යාගොත් දැන් එහෙම මොඩල් එකක් ඒ වගේ මොඩල් එකක් ගැන කතා කරන්න හැමෝම රෙඩි හැමෝම කතා කරනවා නමුත් when ඒක කවද්ද පටන් ගන්නෙ when it will start හැබැයි අපේ රටේ තාමත් අපි හිතන් දැන් අපි ග්ලෝබලයිස් වෙන්න ඕනේ ඒ that's true but ඒකත් එක්කම අපිට සර්වයිව් වෙන්න අපේ යන් ජෙනරේෂන් එකට entrepreneurs ලා විදියට ඉස්සරහට එන්න එයාලට තමයි ලංකාවේ ඉකොනොමික් ස්ට්‍රක්චර් එක ඇතුලේ තමන්ට ප්ලේස් වෙන්න තැන හරියට හදා ගන්න සහ ඒගොල්ලන්ගේ මොඩල්ස් එක මොඩල් එකට ඒගොල්ලන්ගේ දායකත්වය ලැබෙන විදිහට මේ වගේ මොඩල් එකක් ක්‍රියාත්මක වෙනවා නම් ඒකට අදාළ ඇටිටියුඩ්ස් ඒකට අදාළ ස්කිල්ස් ටික ලංකාවේ තරුණ ප්‍රජාවට ලැබෙනවා නම් එහෙනම් මේ මොඩල් එක සාර්ථක වෙයි දැන් අපි දැන් මේ පොලිටිකලි මහන්නම්කෝ දැන් දැන් මේ මේ ආණ්ඩුවේ මැනිෆෙස්ට් එක අරන් බලුවොත් නේ මේගොල්ලන් කියන්නේම අපි යෝට ඕන එක කරන්න කියලා ඒගොල්ලන් කියන හතර වෙනි කාර්මික විප්ලවය කතා කරනවා ඉනොවේෂන් කතා කරනවා ගොඩක් ඒවා කතා කරනවානේ ඒකම ඒක නැෂනලිස්ම්ස් තියෙනවා ඒ කියන්නේ සිංහල බුද්ධ ආගම ගැන එතකොට මේ අපේ දේශීය ආර්ථිකයක් ඔයගේ කතන්දර තියෙනවානේ
දැන් ඔයා හිතන්නේ ඇත්තට මේක කරොත් මේ ඒක සාර්ථක කරගන්න අවස්ථාවක් තියෙනවද? එහෙම නැත්නම් ඔය ඕස්ට්‍රේලියාවට යන එක එංගලන්තයට යන තරුණ අයගේ තියෙන ඒ එෆර්ට් එක අඩු කරලා අපිට පුළුවන් තියාගන්න ඕනද? තියාගන්න පුළුවන්ද? සාර්ථක ඒක සාර්ථක කරගන්න අපිට තියෙන අභියෝගය තමයි අපේ ජෙනරේෂන්ස් වල තියෙන මේ ආකල්ප ඇටිටියුඩ්ස්. එයාලා කොයිතරම් දුරට ඒකට කමිට් වෙලා ලෑස්තිද කියන එක ගැන. ඕකේ. මොකද මේ වෙනකොට ස්කූල් ලෙවල් එකේ ඉඳන්ම ගොඩව දෙනෙක්ගේ මං ඩීල් වෙන මගේ රිසර්ච් වලදී හම්බෙන ගොඩව දෙනෙක්ගේ අයිඩියාස් තියෙන්නේ නෑ ලංකාව ඉන්න බෑ අපි යන්න ඕනේ. ලංකාවට වඩා පිටරටකට යන්න ඕනේ. ඒක තමයි වැදගත්ම දේ. මොකද එයාලට හොඳ පඩියක් ලැබෙන්න තමන්ගේ සර්විස් එකට හරියන පඩියක් ගන්න. ඔයාලට මම ඔකට සපෝට් කරන්නම් දැන් මගේ මම 1990 ගණන් වල පේරාදෙන ඉංජිනේරස් අකල ඉගෙන ගත්තේ. දැන් මගේ අයගෙන් සීට අඩුම ගානේ 50කට වැඩිය ඉන්නේ ඕස්ට්‍රේලියාවේ. ඒගොල්ලන් එහෙ ෆැමිලි හදාගෙන ලස්සන ගෙවල් හදාගෙන බිල්ඩින් දාලා හොඳ රස්සාවල් කරලා ෆොටෝ එවනවා Facebook එකේ අපිට බලන්න. හැබැයි හොලිඩේ වලට මෙහෙ ඉන්නේ. දැන් ඒක වෙලක් තියෙනවා. හරි දැන් මම සිරිගමකෙන් අහන්නම්කො දැන්. දැන් ඔයා කිව්වා මේ අපි කොලොනයිසේෂන් එක ඩිකොලොනයිස් කරන්න ඕන එක එක ලෙවල් එක ඉන්ඩිවිජුවල් ලෙවල් එකෙන් සෝෂල් ලෙවල් එකෙන් এডুকেෂන් ඉන්ස්ටිටියුෂන් ලෙවල් එකෙන්. ඒක පොඩ්ඩක් කියන්න කොහොම හරි දැන් ඒක කොහොමද මේ ඊළඟ ජෙනරේෂන් එකට හොඳක් වෙන්නේ කියලා. ඔව් දැන් අත්වශ්‍යම කියනවා නම් දැන් මේ මම ටිකක් වැඩියෙන් කියවනවා ලියනවා සෝෂල් තියරි ගැන සෝෂල් තියරි ගැන ඒ සෝෂල් තියරි වල අලුත් ඩෙවලොප්මන්ට්ස් තියෙනවා මේ හුඟක් ක්‍රිටිකල් තියරි පැත්තෙන් බැලුවම ඔය ඩිකොලොනයිසේෂන් තියරි පෝස්ට් කොලෝනියල් තියරි සදර්න් තියරි වගේ ෆ්‍රේම්වර්ක්ස් හදලා තියෙනවා එක එක විද්වතුන් එතකොට ඒගොල්ලෝ කියන දෙයක් තමයි දැන් විශේෂයෙන්ම ලැතින් ඇමරිකානු පැත්තෙන් එන ඩිකොලොනයිසේෂන් තියරි එකේ කට්ටිය කියන දෙයක් තමයි අපි දේශපාලනික වශයෙන් නිදහස ලබා ගත්තත් මේ ඉස්සර තිබුණු කොලොනීස් වලට ලංකාව වගේ ඇත්ත වශයෙන්ම කියනවා නම් කොලෝනියලිසම් එහෙම නැත්නම් කොලෝනියලිටි යටත් විජිත වාදය කියන එක ඉවරුනේ නැහැ කියන එක. ඒක තවදුරටත් කන්ටිනියු වෙනවා කියන එක තමයි ඒගොල්ලෝ කියන්නේ. කොලෝනියලිටි. ඉතින් ඒ කොලෝනියලිටි කියන එක කොහොමද තවදුරටත් පවතින්නේ කියන එක විස්තර කරනවා නම් දැන් උදාහරණයක් ඇටියට ගත්තොතින් දැන් ඔය පොලිටිකල් ඉන්ඩිපෙන්ඩන්ස් කියන එකෙන් අදහස් කරන්නේ ට්‍රාන්ස්ෆර් ඔෆ් පවර් කියන එකනේ. පවර් එක අධිරාජ්‍යවාදීන්ගේ අතේ තිබුණ එක බ්‍රිතාන්‍ය අතේ තිබුණ එක අපේ ලංකාවේ පාලක පන්තියක් අතරට පත් වුණා 1948 න් පස්සේ. ඊට පොඩ්ඩක් කලින් ඉඳලා ඒක හැදීගෙන ආවා ඔය රාජ්‍ය සභාවේ කාලේ ඉඳලම. ඒ නමුත් ඒ වුණාට මේ පවර් එක නියම වශයෙන් ට්‍රාන්ස්ෆර් වුණා 48 න් පස්සේ. ඉතින් අත් වශයෙන් මේ ට්‍රාන්ස්ෆර් වුණු පවර් එක 1956 න් පස්සේ විතර තවත් වෙන කණ්ඩායමක් අතර යන්න පටන් ගත්තා. නිකන් ඔය සිංහල බෞද්ධ ජනතාවගේ අතරට යන්න පටන් ගත්තා ඔය බණ්ඩාරනායක මැතිතුමා අගමැති වුණා. ඊට පස්සේ 1970 ගණන් 80 ගණන් වෙනකොට තවත් වෙනස්කම් ඇතිවලා දැන් හුඟක් දුරටම ඒ බලය වෙනත් කණ්ඩායමක් අතර ගිහිලා තියෙනවා. නමුත් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ ඒ ට්‍රාන්ස්ෆර් කරපු බලය කාගේ ප්‍රයෝජනය සඳහා පාවිච්චි වෙනවද කියන එකයි. ඒක වැඩි දෙනාගේ බහුතරයේගේ සුභ සාධනය සඳහා ඒක පාවිච්චි වෙනවද? එහෙම නැත්නම් යම්කිසි කොටසක පාලක පන්තියේ වරප්‍රසාද ආරක්ෂා කර ගැනීම සඳහා භාවිතා වෙනවද? අනිත් අයත් ටිකක් ඔය පොඩි පොඩි දේවල් දීලා යනාදී වශයෙන් අපිට ප්‍රශ්න කරන්න වෙනවා. එහෙම ප්‍රශ්න කරනකොට මම හිතනවා මගේ අදහස තමයි ලංකාවේ බහුතරයකට ඒ බලය ඒගොල්ලන්ගේ සුපසාසනය සඳහා ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියන එක. ඇත්ත වශයෙන්ම කියනවා නම් ඒ බලය හුඟක් දුරට භාවිතා වෙන්නේ යම්කිසි සුළුතරයකගේ පාලක පන්තිය සහ තරමක් දුරට උසස් මධ්‍යම පන්තියේ අයගේ වරප්‍රසාද ආරක්ෂා කිරීමට ඒක වරප්‍රසාද ඇති කර ගැනීමට ඒ සමගම කෝපරේට් සෙක්ටර් එකේ මේ අයගේ අවශ්‍යතාවල් පරිමාණ විදියට ඒ සමගම අන්තර්ජාතික බහුජාතික සමාගම් වල අවශ්‍යතාවල් ලිස්ට් කරන විදියට තමයි ඒක ක්‍රියාත්මක වෙන්නේ කියන එක තමයි මගේ පෞද්ගලික අදහස. ඉතින් ඔය මම කතා කරේ මේ දේශපාලනික බලමාරු වීම ඒ බලය කාගේ යහපත සඳහා පාවිච්චි කරනවද කියන ප්‍රශ්නය ගැන පමණයි. නමුත් මෙහිදී අපිට සිද්ධ වෙනවා ආර්ථික නිදහස ගැනත් කතා කරන්න සිද්ධ වෙනවා. සංස්කෘතික නිදහස ගැන සාකච්ඡා කරන්න තියෙද්ද වෙනවා.
ඒ සංස්කෘතික නිදහස ගැන කතා කරනකොට තමයි අපිට මේ අධ්‍යාපනය ගැන කතා කරන්නේ. මොකද අධ්‍යාපනය වැටෙන්නේ සංස්කෘතික අංශයට. ඉතින් ඒක ගැන අපි ඊළඟට කතා කරමු පසුව. හරි. දැන් මම දැන් ශ්‍රීගමගේ මහත්ය කියපෝ ඒ වගේ සමහර ඒවා අරගෙන දැන් මම පේනවා දැන් මේ පිටිපස්සෙන් මම දාලා තියෙන්නේ මේ මම මේ නිදහස වලින් තෝරාගත්තේ දැන් මට ඇත්තටම ගොඩක් ඉන්ඩිපෙන්ඩන්ස් කියපුවා මම එන්නේ අපි අර මිලිටරි පෙරේඩ් ඒවා අයින් කළා මට ඕන වුණා මේ කොඩිය ඉතින් අපි අර කොඩිය ගැන ප්‍රශ්නයක් තියෙනවා නමුත් කොඩියයි අර මේ ඔක්කොම ජෙනරේෂන්ස් ටික සිම්බලයිස් කරන පින්තූරයක් තමයි ඉදිරිපත් කරේ මොකද මම විශ්වාස කරන්නේ වාකුව වගේ අර ඊළඟ පරම්පරාවට එහෙම නැත්නම් සාමාන්‍ය ජනතාවට සෙලිබ්‍රේට් කරන්න පුළුවන් ෆ්‍රී සොසයිටි එකක් අපිට හදන්න පුළුවන් කියන එක සිම්බලයිස් කරන එක තමයි ඉන්ඩිපෙන්ඩන්ස් කියලා සාමාන්‍යයෙන් කියන්න පුළුවන්. එතකොට දැන් ප්‍රාර්ථනාවකින් මම අහන්නම් ඔයා ඊළඟ පරම්පරාව වෙන තරුණ අය නියෝජනය කරන හැටියට ඔයා ලංකාව මොන වගේ රටක් විවිධද මොනවාද ඒකේ තියෙන උන වැලියුස් අපි කොහොමද ඒක ඉස්සරහට ගෙනියන්නේ කියන එක. පළවෙනිම කාරණාව මට අපේ ડોક્ટર සිරිගම්මගේ කතාවත් එක්කම ආපු දේ තමයි තෝරා ගැනීම නිදහස. අපිට කොයිතරම් දුරට තෝරා ගැනීම නිදහස තියනවද? ඒක මුලින්දම් අපේ පාසලේ විෂය මාලාවේ ඉඳලම එතනින් එහාට අපේ ජීවිතයේ සියලුම දේවල් වලදී අපිට තෝරා ගැනීම නිදහස කොයිතරම් දුරට තියනවද? විශේෂයෙන්ම දේශපාලන බලය යන කාරණාවට එනකොට අපිට එතන තෝරා ගැනීමක් තියනවද? මම බලාපි බලාපොරොත්තු වෙන්නේ අපි හැමෝටම තෝරා ගැනීම නිදහස හොඳින්ම තිබෙන රටක්. නමුත් අද වෙනකොට අපිට තෝරා ගැනීම නිදහස එහෙම හොඳින්ම තියෙන රටක් නිර්මාණය වෙලා නැහැ. ලංකාවේ බොහෝමයක් පළාත්වල අදටත් ළමයින්ට අඩුම තරමේ A-level විෂය මාලාවක් Tamanට කැමති විදිහට තෝරා ගැනීම හැකියාවක් නැහැ. ඊට අවශ්‍ය පහසුකම් නැහැ. එහෙම කතා කරමින් තමයි නිදහස් අධ්‍යාපනය ගැන කතා කරන්නේ මේ. එහෙම තත්ත්වයක් මත ඉඳගෙන. හරි ප්‍රශ්නයක් තියෙනවා. දැන් තෝරා ගැනීම නිදහස නැත්තේ ස්ට්‍රක්චරලිද ලීගලිද සෝෂල් ප්‍රෙෂර් හින්දාද මොනවාද අදහස් කරන්නේ? දැන් විශ්ව පාසල් මට්ටමින් ගත්තොත් අපිට තියෙන ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ප්‍රශ්නය. මොකද සමහර පාසල් වල තියෙන කලාව විෂය විතරයි. සමහර පාසල් වල විද්‍යාව විෂය. දැන් මේ වගේ තියෙන ගැටලු නිසා දරුවෝ ළමයින්ට තෝරා ගැනීම නිදහසක් නැහැ. එතනින් එහාට එනකොට අපේ තියෙන ආකල්පමේ තියෙන ගැටලු නිසාම මොකද දෙමව්පියන්ටත් පුළුවන් තරම් උවමනාව තියෙන තමන්ගේ ළමයා කොහොම හරි ලංකාවෙන් පිට යවන්න එහෙම නැත්නම් වෙන හොඳ රැකියාවකට එවෙම කියන තැනනින් ඉන්නේ. එතකොට බලහත්කාරයෙන් හරි ඒ අයට තෝරා ගන්න සිද්ධ වෙන්නේ තමන්ගේ වටේ පිටේ ඉන්න අයගේ කියන දේවල් අනුව තමයි තමන්ගේ ජීවිතය සකස් කරගන්න වෙන්නේ. උදාහරණයට මම මේ ළඟදි බැලුවා දැන් අර ශිෂ්‍යත්ව පාස් වෙච්ච අයගේ ඔක්කොම ඉන්ටර්වයුව කරන 1 2 3 වෙච්ච අය ඒගොල්ලෝ ඔක්කොම කියන්නේ මම දොස්තර කෙනෙක් වෙන එක තමයි 99%ක්ම කිව්වේ මම හිතන්නේ පහේ පන්තියේ. ඊට පස්සේ වාඩේ ගන්න පුළුවන් දැන් ඕ ලෙවල් වල ස්කෝල වල ගන්න තර විභාගයක් මම හිතන්නේ ඕ ලෙවල් නේද නෑ නෑ වයිසිෂත් දෙන්නේ ඒකේ ලකුණු ගලුවොත් හොයන්න පුළුවන් ඔයා කියන එක රිෆ්ලෙක් වෙනවා මේ ස්කෝල වල තියෙන තරඟේ කොච්චර වැඩිද අර හොඳ ස්කෝල කියනවට. හරි නමුත් දැන් අපි හිතමුකෝ දැන් මේක දැන් අපි සාමාන්‍යයෙන් අපි පොලිසි මේකෙනුට කතා කරොත් එයා කියයි නෑ ඕනට ඕන කෙනෙකුට පුළුවන් නේ ආර්ට්ස් කරන්න නැත්නම් කලාකාරයෙක් වෙන්න නම් නම් එහෙම කියන්න පුළුවන් නේ. දැන් නීත්‍යානුකූල බාධාවක් නැහැ. නමුත් ඔයා කියන්නේ මේක ආකල්පමය ප්‍රශ්නකුත් තියෙනවා කියලා. සාමනාත් තියෙන ප්‍රශ්න. සමාජීය ආකල්පමය සංස්කෘතිමය ගැටලුවක් මෙතන තියෙනවා. හරි. ඒ ගැටලු තුනක් ඇතුළේ තමයි මිනිසුන්ගේ අපේ ග්‍රවුන්ඩ් ලෙවල් එක ක්‍රියාත්මක වෙන්නේ. පොලිසීස් තියෙනවා. ඒක ග්‍රවුන්ඩ් ලෙවල් වලට උඩින් පොලිසීස් තියෙනවා. ලෝ එක තියෙනවා. නමුත් ඒ හැම දෙයක්ම මිනිසුන්ට දන්නවද? මිනිසුන්ගේ ඇඟ ඇතුළට ගිහිල්ලා තියෙනවද? ඔව් දැන් එතකොට තියෙන ගැටලුව ඔව් දැන් එතකොට දැන් පිරිගමගේ මාත්‍යාගේ අදහසක් තමයි දැන් මෙතන මේ රෝල් ඔෆ් කැපිටල් එහෙම නැත්නම් රෝල් ඔෆ් කම්පැනි කෝපරේට් සෙක්ටර්. එතකොට දැන් අපි හිතන්නකෝ දැන් ඔයා බැලුවොත් ලංකාවේ ප්‍රයිවට් සෙක්ටර් එකෙන් පුෂ් කරන এডুকেෂන් එහෙම නැත්නම් ක්වොලිෆිකේෂන් එහෙම නැත්නම් මොනවාද ඒවට කියන්නේ ස්කිල් ඩෙවලොප්මන්ට් ඔක්කොම තියෙන්නේ එක්කෝ ටෙක්නොලොජි එහෙම නැත්නම් මැනේජ්මන්ට් කවුන්ටින් ඒ වගේ ඒවා. එතකොට අපි මේක දැන් ගවර්න්මන්ට් එකෙන් අපි තමු නිදහස් කරා කියලා එතක මාකට් එක ඩිසයිඩ් කරොත් තවත් මම හිතන්නේ මේක නරක් වෙන්න පුළුවන්. ඉතින් ඒක කොහොමද ඔය යෝජනා කරන්නේ වඩා ඩයිවර්සිෆයිඩ් එහෙම නැත්නම් ඊක්වල් වේටේජ් තියෙන නොලෙජ් ප්‍රොඩක්ෂන් එහෙම නැත්නම් වෘත්තිකයන්ට නම වෘත්තියන්ටම ගෞරවකම කරන්න පුළුවන් ද ඊක්වල් වගේ තියෙන සිස්ටම් එකක් හදන්නේ කොහොමද? ඩොක්ටර් සිරි මට ඊට පස්සේ උත්තර දෙන්න පුළුවන්.
මම කතා මම කියන්න දෙයකට උත්තරේ මේ මගේ උත්තරේ මේ මෙහෙමයි දැන් අපි අත්වශ්‍යම මේක හැමතිස්සෙම මේ කතා කරන දේවල් නිදහසට සම්බන්ධ කරගන්නත් ඕන දැන් ඇයි අපි නිදහස ලබා ගත්තේ කියලා අපි ප්‍රශ්නයක් නැගුවොතින් අපි නිදහස ලබා ගත්තේ අපිට අත්වශ්‍යම අපේ පැරණි සංස්කෘතිය අපේ ශිෂ්ටාචාරය අපේ පැරණි දැනුම ඒ වගේම අපේ ආගම යනාදී කලා යදී සංගීතය හැම දෙයක්ම අපේ පැරණි සංස්කෘතිය නැවත රිවයිව් කරගන්න පුනර්ජීවනයක් ඇති කරගන්න අවස්ථාවක් ලබා ගන්න මොකද මේ යටත් විජිත සමයේදී උනේ ඒ දේවල් ඔක්කොම යට යෑමක් උනේ එහෙම කියලා හැබැයි 19 වෙනි සතවර්ෂයේදී එක්තරා විදියක ආගමික පුනරුද්යක් සංස්කෘතික පුනරුද්යක් ඇති වුණා ඔය අනගාරික ධර්මපාල මෙතුමා වගේ ආගේ ප්‍රධානත්වයෙන් නමුත් අපි ඉන්ඩිපෙන්ඩන්ස් එහෙම නැත්නම් මේ අපේ මේ ස්වාධීනත්වය ලබා ගත්තේ දේශපාලන නිදහස ලබා ගත්තේ ඇයි කියන එක ගැන කතා කරෝතින් අපි හිතන්න ඕන දෙයක් තමයි අපේ පැරණි අපේ තිබුණු මේ මුතුන් මිත්තන්ගෙන් අපිට ලැබුණු මේ සංස්කෘතිය සංස්කෘතික මේ හෙරිටේජ් එක අධ්‍යාපනික අදහස් ඒ වගේම මේ බුද්ධිමය අදහස් නොයෙකුත් ආකාරයේ කලා ශිල්ප යනාදී නොයෙකුත් දේවල් නැවත පුනර්ජීවනයක් ඇති කරගන්නයි අපි ඒක කරේ. එහෙම නැතුව මේ ඒක ලබාගෙන ඊට පස්සේ එක්තරා පන්තියක් පාලක පන්තියක් විසින් අනිත් අය යට කරගෙන රට පාලනය කරමින් නැවතත් අර අධිරාජ්‍යවාදීන් දෙසට ඇරිලා ඒගොල්ලොන්ගේ අධ්‍යාපනය ලබා ගන්න ඒගොල්ලොන්ගේ රටවලට ගිහිල්ලා ආරක්ෂාවල් කරන්න ඒගොල්ලොන්ගේ සංස්කෘතියට අනුව අපි මේ නොයෙකුත් දේවල් ඇති කරගන්න යනාදී දේවල් අනුව නෙමෙයි. ग्लोबल इंग्लिश फिल्म इंग्लिश हिंदू इलांगट अमेरिका इंग्लैंड එතකොට දැන් අපි හිතුවොත් ඒක තරුණයගේ ඇස්පිරේෂන් නම් ඒක වැරදිද එහෙම නැත්නම් ඒකට කේට කරන්න බැරිද අපේ ඔයා කියන ඔය අපි නිදහස ගත්තේ මෙන්න මේ කාරණාවට කියන එක ඒක කොහොමද මැච් කරන්නේ ඒක මැච් කරන විදිය තමයි දැන් අපේ අධ්‍යාපනය ගත්තොතින් විශේෂයෙන් මම කැමති කතා කරන්න උසස් අධ්‍යාපනය ගැන අපේ විශ්වවිද්‍යාල වලින් පිට වෙන හැම ග්‍රැජුවේට් කෙනෙකුටම ඒගොල්ලෝ whether they are doing medicine engineering agriculture or arts subjects or social science subjects management they all have to be given an education about our history our culture and our cultural heritage our language and literature at me දැන් මොකද වෙන්නේ දැන් විශේෂයෙන්ම आर्ट्स फैकल्टी समहार जनरल डिग्री करना विषय मेडिसिन इंजीनियरिंग मैनेजमेंट एग्रीकल्चर वगे अनित फैकल्टी डेंटल वगे वगे आयट अभी प्रोफेशनल्स डेवलप करना विदाउट गिविंग देम सम अंडरस्टैंडिंग अबाउट देयर ओन हिस्टोरिकल कॉन्टेक्स्ट कल्चरल कॉन्टेक्स्ट एंड लैंग्वेज एंड सो ऑन विशेष कारण लंकावेटी प्रोजेक्ट ලංකාවේ සෑම දිස්ත්‍රික්කයකම විශ්වවිද්‍යාලයක් ලැබෙන විදිහට මේ වෙනකොට මේ ප්‍රොජෙක්ට් එකේ මූලික කටයුතු සිද්ධ වෙමින් යනවා මම මාතලේ දිස්ත්‍රික්කයේ විශ්වවිද්‍යාලය සකස් කරන එකේ අපි මූලික පරීක්ෂණ කටයුතු වල නිරත වුණා ගිය කාලය තුල ඉතින් මේ පරීක්ෂණ කටයුතු වලදී අපිට මේ හැමතැනින්ම يعني අපි ස්ටේක් හෝල්ඩර්ස්ලා ගත්ත විවිධ මේ පැති වලින් ගවර්න්මන්ට් ප්‍රයිවට් සෙක්ටර් හැම පැත්තෙම මේ හැම කෙනෙක්ම කියපු කතාවක් තමයි අපිට වැඩ කරන්න එන මිනිස්සු අඩුමතරමි ලංකාවේ අඩුමතරම තමන්ගේ ප්‍රදේශයේ ඉතිහාසය දැනගෙන ඉන්න ඕනේ කියන එක. මොකද ඒකත් එතන ඒගොල්ලන්ගේ ප්‍රොෆෙෂනලි වැඩ කරනකොට තියෙන ප්‍රශ්න වලට එක හේතුවක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් මේ සිටි යුනිවර්සිටිස් හදනකොට ඒක අපි ප්‍රධාන වශයෙන් බලන්න කියලා තියෙන්නේ
ඒ ප්‍රදේශයට ගැළපෙන ඒ ප්‍රදේශයේ මිනිසුන්ට වැදගත් වෙන විෂයමාලාවන් ඇතුළත් කිරීම තමයි. දැන් මාතලේ දිස්ත්‍රික්කය තුල තියෙන ලංකාවේ ප්‍රධාන වශයෙන්ම සේසත් කර්මාන්තය මේ වගේ විවිධ කලා කර්මාන්තයන් ගොඩක් තියෙනවා. නමුත් ඒ දේවල් ප්‍රිසර්ව් කරන්න ඒවා තව ඉස්සරහට ගෙනියන්න ඒක ග්ලෝබල් මාකට් එකට ගෙනියන්න උවමනා කරන පසුබිම සකස් කරන්න ඕනේ. ඒක විශ්වවිද්‍යාලයක් තුලින් සකස් කිරීමට යෝජනාවක් ඉදිරිපත් වෙනවා. අපි දන්නා ඇති මේ යෝජනාවන් නම් වෙනවා කොහොම ක්‍රියාත්මක වෙදික නමුත් ඒක මිනිස්සුන්ගේ අවශ්‍යතාවය. මිනිස්සු එක කතා කරනවා. ඒකට මමත් කැමතියි පොඩි අදහසක් ඇඩ් කරන්න. ඒක හොඳ පොයින්ට් එකක් ප්‍රාර්ථනා සඳහන් කරේ. දැන් ඒ කියන්නේ මාතලේ දිස්ත්‍රික්කයේ විශ්වවිද්‍යාලයක් හදන්න යනවා නම් එතන ඒගොල්ලෝ මිනිස්සු කියන දෙයක් තමයි ඒ ප්‍රදේශයේ ඉතිහාසය ගැන මේ අඩුතරමින් දැනීමක් තියෙන්න ඕන කියලා. දැන් ওই ප්‍රශ්නේ මම රුහුණු විශ්වවිද්‍යාලයේ ඉතිහාස දෙපාර්තමේන්තුව අය එක සාකච්ඡා කරලා තියෙනවා. මොකද මම පෞගිය කාලේ මේ මට දැනගන්න ඕන වුණා මේ රුහුණේ ඉතිහාසය අපේ ඉතිහාසඥයෝ ලියලා තියෙනවද කියන එක ගැන. අත වශයෙන්ම කියන්න කනගාටුයි. එහෙම ලියලා නැහැ. එකක් එක්කෙනෙක් දෙන්නේ කරනකොට එක පොතක් දෙකක් කරනකොට රුහුණේ ඉතිහාසය ලියලා නැහැ. ඕක ලංකාවේ ඉතිහාසඥයෝ ඉතිහාසඥයෝ ලියපු ඉතිහාසය දිහා බලනකොට තියෙන ලොකුම දුර්වලතාවයක්. ප්‍රාදේශීය ඉතිහාසය ගැන අවධානයක් යොමු කරලා නැහැ. ලියලා තියෙන්නේ මොනවද? ජාතික ඉතිහාසය. ජාතික මට්ටමේ ඉතිහාසය. ඉතින් එතකොට ඒක ලොකුම ගැප් එකක් එතන තියෙනවා. දැන් උතර දැන් ඔයා ඕක හොඳ ඉන්ටරෙස්ටිං ඩිස්කෂන් එකක් දැන් මේ තව තවත් ලොකු ඉෂුස් එළියට එනවා. දැන් මට ඕක එක්සැම්පල් එකක් කියන්න පුළුවන්. දැන් මම ඕක දැක්කා යුරෝපේ මම ඉන්නේදී විශේෂයෙන්ම ස්පේන් වල මම අවුරුද්දක් හිටියා. දැන් ස්පේන් කියන්නේ ගොඩක් ස්ට්‍රොංගලි ෆෙඩරල් රටක්. ඒතොර ඒගොල්ලන් අර රීජනල් ඐඩෙන්ටිටි එක හරිම ස්ට්‍රොං. කැටලෝනියන්, වැලන්සියන් ඕ වගේ තියෙනවා. දැන් ඒගොල්ලන්ගේ වැයු ෆ්‍රොම් කියලා හදී ආයම් ෆ්‍රොම් ස්පේන් කියලා කියන්නේ නැහැ. ආයම් ෆ්‍රොම් වැලන්සියා කියලා තමයි කියන්නේ. නමුත් දැන් ඔය එක දෙයක් තමයි දැන් ෆ්‍රැන්කෝ නේද ෆ්‍රැන්කෝනේ හිරු ඩික්ටේටර් එයාගෙන් පස්සේ ඇත්ත ගණන් වලින් පස්සේ ලොකු යුරෝපීය යුනියන් එක එකතු වුණාට පස්සේ ස්පාඤ්ඤ වෙච්ච එකක් තමයි ලොකු යුනිෆිකේෂන් එකක්. එක පැත්තකින් ඇමරිකනයිසේෂන් এডুকেෂන් ඔක්කොම බිස්නස් ස්කූල් දාලා ඇමරිකාව විදිහට රීස්ට්‍රක්චර් කරා. බැචලර්ස් මාස්ටර්ස් එහෙම කියලා. ඊට පස්සේ අපිට දැක්කහම බලා ගන්න පුළුවන් ඒගොල්ලන්ගේ ලොකු අර රීජනල් ඐඩෙන්ටිටි කියන උඩ ඉන්ස්ටිටියුෂන්ස් හදලා දිනවා. දැන් භාෂාවල් වුණත් ඒ Valencian, Spanish and English තමයි පාවිච්චි කරන එකක වෙනතනක තව මොනවා හරි දුනා. ඉතින් දැන් ඔතන ලොකු ගැටලුවක් අපි දකිනවා මේ එක පැත්තකින් ඔක්කොම දැන් ස්පාඤ්ඤ ටෙලිවිෂන් එකේ ඔක්කොම තියෙන්නේ ඩබ් කරලා තියෙන්නේ. ඔක්කොම ට්‍රොන්කෝ ස්පැනිෂ් වලින් කතා කරන්නේ. එතකොට දැන් ওই ප්‍රොසෙස් එක හරිම එක්ස්පෙන්සිව් එකක්. ඒ කියන්නේ හරි ලොකු එෆර්ට් එකක් දාන්න ඕන. ඔයාගේ රීජනල් ඐඩී එක පැත්තකින් තියෙනවා, නැෂනල් ඐඩී එක පැත්තකින් තියෙනවා. ඊට පස්සේ ලොකු ග්ලෝබල් ප්‍රොසෙස් වල සම්බන්ධ වෙනවා. නැත්තම් ඉංග්‍රීසි වලින් වැඩ ගන්න බෑනේ. එහෙම නැත්නම් අර এডুকেෂන් එහෙම මාස්ටර්ස් PhD විදිහට වෙනස් කරගන්න බෑනේ. එතකොට දැන් ඒ වගේ ඒක සමහර ඇතර මම දකින්නේ අසාර්ථකයි. මොකද යුරෝපේ ගොඩක් තැන් වල ඕක තියෙනවා. දැන් ජර්මනියෙත් තිබ්බා. ජර්මනියෙත් ගොඩක් ඒගොල්ලන් ජර්මන් විදිහට තමයි හදලා තිබ්බේ ක්වොලිෆිකේෂන්, ඩිප්ලෝම එකක. නමුත් දැන් තමයි ඔක්කොම අර යුරෝපේ පුරාම තියෙනවා. ඒකට කියන්නේ මොකද්ද? බොලොඤ්ඤ ප්‍රොසෙස් කියලා ඔක්කොම ස්ට්‍රීම් ලයින් කරනවා ඇමරිකන් ස්ටයිල් එකට. බැචලර්ස්, මාස්ටර්ස්, PhD. නැත්තම් ඔයා ස්පේන් වල පල්ලෙයා ක්වොලිෆිකේෂන් එකකට උඩට ගිහිල්ලා වැඩ කරන්න. හරිද? දැන් උතර චැලෙන්ජ් එකක් තියෙනවා මේ යුනිවර්සිලිටි කියන එක එක පැත්තක්. এডুকেෂන් එකේ ඒ වගේ තියෙන දැන් අපි කතා කරන එක. ඒකම දැන් ඔය ප්‍රාර්ථනා දන්නවාද? ඌව වෙලස්ස විශ්වවිද්‍යාලය කියන එක හැදුවෙම ඔය සිටි කතාව වගේම තමයි. කියන්නේ value addition from local community ද මොනවද ඒ වගේ කතාවක් කළා. නමුත් අවසාන වශයෙන් වෙන්නේ global labor force එකට හදන්න ඕන qualification තමයි උගන්නන්නේ. දැන් ඔය ඒගොල්ලන් එක උපාධියක් තියෙනවා T value addition හරි මොනවක් හරි කියලා. ඒගොල්ලන් කියන ඒකේ රස්සාවල් නැහැ ලංකාවේ කියලා. එහෙම නැත්නම් අර local දේවල් ඉගෙන ගත්තාම නැත්නම් locally related දේවල් ඉගෙන ගත්ත ගමන් universality එහෙම නැත්නම් global දේවල් වලින් outdate වෙන එක. එතකොට දැන් අපි ඒක ප්‍රොජෙක්ට් ඇහෙඩ් කරා කියන එකෙන් දැන් අපිට එක පැත්තකින් හිතනවා ඒක it will be good for the identity ඒ වගේ ඒවා. හැබැයි validity කියන එක එහෙම නැත්නම් ඒක කොච්චර ඒගොල්ලන් accept කරයිද විශේෂයෙන් තරුණ පරම්පරාව. ඒ කියන්නේ marketability එහෙම නැත්නම් economic relevance. ඉතින් ඕවා ගත්තාම මම හිතන්නේ දැන් ඔය කියන එකේ වළංගුතාවයක් තියෙනවා. හැබැයි ඒක හරිම එක පැත්තකින් බලමු අර examples අරන් බලුවොත් තියෙන ඒවා ගොඩක් ෆේල් වෙච්ච නැෂනල් ප්‍රොජෙක්ට්ස් තමයි තියෙන්නේ. දැන් රුසියාවේ වුණත්, ජර්මනියේ වුණත්, ජපානේ පවා. එතකොට කොහොමද අපි මේ දෙක රිකන්සයිල් කරන්නේ? මෙතන ඔතන තියෙන
කියන්න ප්‍රාර්ථනා ඔතන තියෙන ගැටලුව දැන් වැලියු ඇඩිෂන් ගැන කතා කරන්නේ නැත්ත දැන් ටී වලට වැලියු ඇඩිෂන් කරන එක ඉගන්නන්න ගිහිල්ලා ඒකට රසාවල් නැහැ කියන්නේ මෙතන ප්‍රශ්නේ තියෙන්නේ අපේ රටේ ගොඩාක් තියෙන මැටීරියල්ස් අපි ඉම්පෝට් කරන්නේ රෝ විදිහට ඒ මැටීරියල්ස් ඉම්පෝට් වෙලා රෝ විදිහට ඒක ඊට පස්සේ ආපහු නැවත ප්‍රොසෙස් වෙලා වැලියු ඇඩ් වෙලා වෙන රටකදී අපේ රට ආපහු විකිණෙනවා ඕකනේ සිද්ධ වෙන්නේ ඔව් දැන් ඔය මාකට් එක ඇතුලේදී अपे एक अदाल वैल्यू एडिशन करान डूमना करना एम्प्लॉयबिलिटी का हादरन है एक हादरन है एक हैदुवत तो इन्हें लांका आवे और रॉ मटेरियल्स वाले वैल्यू बैठ करना अपे राटे प्रोडक्ट्स लिए टेनो जब मेक एक अपेट किंग आता हम डिपेंडेंस है तमाई तामा तब हमें कॉलोनाइज मार्केटिंग वाले तीनों कॉलोनाइजिंग पार्ट का तमाई में आने एक अपेट किंग එතකොට අර ඇත්තරම අපි අලුත් සබ්ජෙක්ට්ස් දීලා මේවා ඩෙවලොප් කරන්න කියලා එවලා ඒ මොන දේ කරත් අවසානයේදී ජොබ් මාකට් එක කරනකොට ජොබ් මාකට් එකේ ඒකට අදාළ කරන ඉඩ කඩ සකස් කරලා නැහැ. ඕක තමයි තියෙන ලොකුම ගැටලුව. ඔව් ඒකන මේ ඒකන මට කියන්න තියෙන්නේ මේ මෙහෙමයි දැන් ඔය මේ දැන් ඔය නිදහස ලැබුණට අපේ නැෂනල් අයිඩෙන්ටිටි කියන එක ප්‍රොමෝට් කරන්න අපි මේ එච්චර උත්සාහයක් දරලා නැහැනේ. අපේ කොඩිය තියෙනවා ඊළඟට අපේ එම්බසීස් තියෙනවා අපේ නොයෙකුත් ආකාරයේ ඩිප්ලොමැටික් සර්විස් තියෙනවා අරෝමියෝ තියෙනවා නමුත් ඒ වුණාට අත්වශ්‍යම කියනවා නම් අපේ නැෂනල් අයිඩෙන්ටිටි කියන්නේ මොකක්ද කියලා අඳුරගෙන ඒකේ අංගෝපාංග මොනවද කියලා අඳුරගෙන ඊට පස්සේ ඒවා කොහොමද දැන් ඔය සබර්ගම විශ්වවිද්‍යාලය හරි රෝණු විශ්වවිද්‍යාලය හරි ප්‍රාදේශීය මට්ටමින් ඒකට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා බලලා මේ නැෂනල් අයිඩෙන්ටිටි එකට අදාළ අංගෝපාංග දියුණු කිරීමේ ව්‍යාපාරයක් අපේ නැහැ ඒක තමයි අත්වශ්‍යම කියනවනේ නේෂන් බිල්ඩින් ප්‍රොජෙක්ට් එකක් කියන්නේ නිදාස ලැබුණාට පස්සේ අපි නේෂන් බිල්ඩින් ප්‍රොජෙක්ට් එකක් හරියට ඇති වෙලා නැහැ. ඔහේ පාලනය කරගෙන ගිය එක තමයි වෙලා තියෙන්නේ. මම එහෙනම් මේක තව වෙනස් තලයකට ගේන්නම් මේ ඩිස්කෂන් එක. නව් දැන් අපි දැන් නේෂන් බිල්ඩින් ගැන කතා කරමුකෝ. ඒ කියන්නේ පර්ටිකියුලර් ඩීටේල්ස් වලට යන්නේ නැතුව. ඒතර මම විශ්වාස කරන්නේ දැන් ඔය ඇමරිකන් වැලියුස්, ෆ්‍රෙන්ච් වැලියුස්, ඕස්ට්‍රේලියානු වැලියුස් කියන තරම් මම දන්නේ. ඒ වගේ වැලියුස් අපි ලංකාවේ ශ්‍රී ලංකන් වැලියුස් කියන්නේ මොනවද කියන එක මංගිතා හිට ඩිෆයින් කරලා නැහැ කියලා මගේ අදහස අපි වෙන සිම්බලයිසේෂන් දේවල් තියෙන්න පුළුවන් දැන් ප්‍රාර්ථනා හිතන්නේ මොකද්ද ශ්‍රී ලංකන් නේෂන් එක කියන්න පුළුවන් ශ්‍රී ලංකන් නැස්ට් එක කියන්න පුළුවන් ඒකේ තියෙන්න ඕන වැලියුස් මොනවාද ඔව් මගේ පෞද්ගලික අදහස විදිහට ලංකාවේ වැලියු සිස්ටම් එක රැපි රීබිල් කරනවා නම් හරි අපි එක මොඩිෆයි කරනවා නම් හරි එතනට අනිවාර්යයෙන්ම අපේ හැම ආගමකම තියෙන good values එතන එක හැම ආගමකම තියෙන good values හරි දැන් උදාහරණයක් විදිහට කිව්වොත් අපි හැබැයි මෙහෙමයි දැන් මේ good values ගොඩක් දේවල් එකිනෙකට සමානයි දැන් අපේ බුදුදහම ඇතුළ අපි කතා කරන සතර බ්‍රහ්ම විහරණ වගේම මේ ප්‍රේමය කියන එක ක්‍රිස්තියානි ආගම තුලින් එනවා දැන් ඒ වගේ ඒහා සමාන සංකල්ප ඕන තරම් මේ අපේ අනිත් ආගම් හතරෙම තියෙනවා නමුත් අවාසනාවකට අපි බුදුදහම හරි ක්‍රිස්තියානි ආගම අරුණකොට අනිත් ආගම් වල තියෙන මේ good values ටික අපි ස්ටඩි කරලා නැහැ මේ වැලියට අරගෙන අවබෝධයක් නැහැ එතකොට මේ අවබෝධයක් නැහැ මිනිස්සු දන්නේ නැහැ දැන් ඇත්තටම පැහැදිලි හරි ඔයාගේ අදහස කියන්නේ ඔයාගේ අදහස කියන්නේ අපි ගාව තියෙන රිලිජන් හතරක් තියෙනවා අපි හතරක් කියලා එහෙම දැන් එත්නිසිටි වල තියෙන අපි ඒක නිකන් ස්ටඩි කරලා ඒ වගේ තියෙන values ගන්න ඕන තව මොනවා හරි source එකක් තියෙනවද religious source ethnic source වෙනම හරි තව කියන්න පුළුවන් ඔව් religious source එකට අමතරව අපේ culturally religion can culture කටසක් තමයි නමුත් අපේ අපි ළඟ තියෙන cultural values හැම එකක්ම preserve වෙන විදිහට මේ හැම දෙයක්ම එක ගොඩ නැගෙන ජාතිකත්වයක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ අපිට අනන්‍යතාවයක් අවශ්‍ය වෙන්නේ එහෙම නැතුව ඒක එතනින් එහාට ගිහලා westernized වෙච්චම අනන්‍යතාවයකට වඩා අපිට අවශ්‍යතාවය තියෙන්නේ අපේ ජාතික අනන්‍යතාවය මොකද ඒකට දැන් මේ වෙනකොට බටහිර ලෝකයේත් බොහෝ විට මේ අපේ ආසියාතික වැලියු සිස්ටම්ස් ගැන AI ගොඩක් පරීක්ෂණ කරන්න ආරම්භ කරනවා. ඒගොල්ලෝ ගොඩක් හොයන්න ආරම්භ තියෙනවා. ඒගොල්ලෝ අපේ දේවල් අරගෙන එහෙට ගෙනියනවා. හරි. නමුත් අපි අපේ දේවල් එළියට අරගෙන ඉස්සරහට දියුණු කරන්න ඕනේ. හරි. ඔයගේ ඉතින් ඒ සල් හරි. Thank you very much. එතකොට Siri දැන් මේ මට තව කැලක් එකකින් අහන්න ඕන දැන් උදාහරණයක් දැන් ප්‍රාර්ථනා කෝවාගේ අපි ඇතුලේ තියෙන අපිට resources sources තියෙනවා. ट्रेडिशन තියෙන එකකින් අපිට වැලියු සිස්ටම් එකක් ඩිෆයින් කර ගන්න පුළුවන්. එතකොට දැන් මම සිරිගෙන් අහන්නේ පර්ටිකියුලර් ප්‍රශ්නේ අපි කොහොමද යුනිවර්සලිටි ඒගොල්ලන්ට කනෙක්ට් වෙන එක මේක කම්පැටිබල් වෙන්නේ. උදාහරණයක් අපි හියුමන් රයිට්ස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන මොන හරි ඒ වගේ දෙන ග්ලෝබල් වැලියුස් පීස් වෙන්න පුළුවන්. ඒ වගේ ඒවත් එක කොහොමද කම්පැටිබල් වෙන විදිහට මේක හදාගන්නේ. ඒ කියන්නේ අපි ලංකාව හැටියට
isolated global regional connectivity handle global connection values value consumerist values रक्षा करना ग्लोबल फोर्स इंस्टिट्यूशन बिल्डिंग निधास लबागत्र विविध आकारे इंस्टिट्यूशन्स पब्लिक सर्विस जुडिशियरी एडुकेशन सिस्टम हेल्थ सिस्टम जनाधिवासी अरगेनो हेम इंस्टिट्यूशन अभी रीबिल्ड कराद लबुनु इंस्टिट्यूशन्स अध्यापने अध्यापने विश्वविद्यालय स्वभाषा अध्यापने उदाहरण एग्जांपल राज्य पालने लंका पोलिस इंस्टीट्यूशन अनिवार्य नमूत मेतन प्रार्थना जेडर कथा ईसीटी कथा हर इंटरेस्टिंग कॉम्बिनेशन वाहिता इतिहास विशुदी धन अभी मे मार्जिनलाइज्ड ग्रुप्स वाला जेंडर इश्यूज एलजीबीटी कम्युनिटी हम माइनॉरिटी के प्रश्न ईसीटी మందనే టూల్ యాక్రేట్ హై ప్లాట్‌ఫామ్ యాక్రేట్ పావిచ్ కరన్నే విశేషమ జెండా వాగే ప్రశ్న వల్ది ఉత్తరයක් ගන්න. ఉతనది హరి ఇంట్రెస్టింగ్ దేయක් తీనా. මොකද මගේ రీసెర్చ్ එක කරගෙන යනකොටත් අපිට හම්බෙන දෙයක් තමයි. දැන් ජෙන්ඩර් බැලන්ස් එක ගත්තොත් women and men ලංකාවේ වැඩි හිටියට කාන්තාවන්. නමුත් මේ ICT කියනකොට තවමත් කාන්තාවන්ට තියෙන ඉඩ ප්‍රශ්න. දැන් විශේෂයෙන්ම කාන්තාවන් පුරුදු පුහුණු කරනකොට विश्वविद्यालय जनरल इतना प्रश्न मैं मैं सैटे තව පැත්තකින් මම නිසා මේකට මොකක් ඩැමේජ් එකක් වෙයිදෝ කියන බයක් තියෙනවා මේ ඔක්කොම අර ලං මේ එන ජෙන්ඩර් ස්ටීරියෝටයිපිකල් අයිඩියාස් ස්ටීරියෝටයිප්ඩ් අයිඩියාස් තමයි මේ වැඩ කරන්නේ ඇවිත් ඇවිත් ඉතින් ඒ ගැටලුව එක පැත්තකින් තියෙනවා මට පොඩි දෙයක් එකතු කරන්න ඕන මට පොඩි දෙයක් ඔකට වාකීප එකතු කරන්න ඕන දැන් ඔබ සාමාන්‍යයෙන් දැන් මම ගොඩක් ඉංජිනේරු එකට මම ෆැක්ටරි වල එහෙම වැඩ කරලා තියෙන්නේ සාමාන්‍යයෙන් තිබිච්ච අදහසක් තමයි ඒ කියන්නේ අර අපි කියන්නේ දෙවනි කාර්මික උප්පෙන් පස්සේ ඒ කියන්නේ මැෂින් සනම්මනම් ගොඩක් फीमेल फ्रेंडली इंटरव्यूर अंगली कोटा के अनुभव हूँ गाने यार दे एक ने के लिए दान ने नम देखा तो ले ये वाके अरे फिजिकल माना तो फिटनेस सारी मनारी बाल लगता है गाने देंगे अत्तर में कंप्यूटर या कोई माउस का खारी ऐप का खारी कराने फिजिकल स्ट्रेंथ का उस अंगे
මැස්කියුලින් ස්ට්‍රෙන්ත් එක ඕනේ නැහැ නේ. එතකොට ඒක සාමාන්‍යයෙන් කියන්නේ එන්ජිනියරින් ටෙක්නොලොජි තමයි ඩිජිටල් ටෙක්නොලොජි කියනද. එතකොට ඔයාට හිතෙන්නේ නැද්ද මේක ගෑනු වයරට තියෙන විශේෂ අවස්ථාවක් චැලෙන්ජර් වැඩි කියලා? අනිවාර්යයෙන් මේක තියෙන හොඳම අවස්ථාවක්. මේක තුල කාන්තාවගේ වොයිස් එක අරගෙන ඉස්සරහට ගොඩාක් දුර යන්න පුළුවන්. දැන් ප්ලැට්ෆෝම්ස් වලදී අපිට තියෙන ෆිසිකල් ප්ලැට්ෆෝම්ස් වලදී කාන්තාවන් සම්බන්ධයෙන් හෝ මයින කමියුනිටි සම්බන්ධයෙන් කතා කරන්න බැරි දේවල්. දැන් මේ වගේ ඩිස්කෂන් වලට ගොඩක් කතා කරන්න පුළුවන්. ඒකට මේක ඇත්තට ජෙන්ඩර් සයිඩ් එකෙන් ෆෙමිනිසම් සයිඩ් එකෙන් ගත්තොත් මේක අපිට දෙන ලොකු වැලියු එක. මේක අපිට දෙන ලොකු හොඳම ෆැසිලිටි එක. නමුත් ඒක හරියට යූස් කරන තැනට අපේ අයට තියෙන නොලෙජ් එකයි අනිත් එක ඒකට ඒ ටුවර්ඩ්ස් ඒකට තියෙන ඇටිටියුඩ් එකයි. right. මේ දෙක හරියට මේ ස්ට්‍රීම් කරන්න ඕනේ. මේක හරියට අපි ඉලක්කගත කරලා ගෙනියන්න ඕනේ. දැන් ඔයා කියන එක තමයි. ඔව්. දැන් ඔයා කියන එක ඇත්තට දැන් මට තව එක්සැම්පල් එකක් කියන්න පුළුවන්. දැන් මැතමැටික්ස් එහෙම නැත්නම් ඉංජිනේරින් වගේ සබ්ජෙක්ට්ස් ගත්තත් ලංකාවේ ගෑනු අයගේ ලංකාවේ තර නෙවෙයි දැන් ලෝකෙම රෙප්‍රසන්ටේෂන් එක අඩුයි. විශේෂයෙන්ම ඉංජිනේරිටකට මගේ මං හිතන්නේ 250 කට බැච් එකේ මම හිතන්නේ 25කට අඩු ගානක් තමයි ෆීමේල් ඉංජිනේරු හිටියේ. ඒක මම හිතන්නේ තාමත් වෙනස් වෙලා නැහැ. ඉතින් ඒක බැලුවොත් ඒ ඉන්ස්ටිටියුෂන් අර මම හිතන්නේ පිරිගමකේ කිය වගේ ඉන්ස්ටිටියුෂන්ස් වලටත් unconsciously gender bias. ඔය අර වැඩ කරන ඒ මැත්ස් පුළුවන් පිරිමි අයට එහෙම නැත්නම් ඉංජිනේරි ෆැකල්ටි ගියම රෑට වැඩ කරන්න ඕන. ඔයගේ ගොඩක් කාරණා හින්දා ඔක දැන් ලෙක්චර් කෙනෙක් වෙන්න, දොස්තර කෙනෙක් වෙන්න ඒව නැහැ. නමුත් සමහර ෆීල්ඩ් දිනවා ICT වෙන්න පුළුවන්. කම්පියුටර් සයන්ස් වෙන්න පුළුවන් ඉංජිනේරින් වෙන්න පුළුවන් මැතමැටික්ස් වල ඔය ප්‍රශ්නේ තියෙනවා. ඒතර මම ඔයාගෙන් අහන්න කැමති ඔයා මේ රිසර්ච් කරන කෙනෙක් හැටියට සහ ඇත්තටම ප්‍රැක්ටිකලි වැඩ කරන කෙනෙක් හැටියට ඉමීඩියට්ලි මොනවද දෙන්න පුළුවන් ටිප්ස් නැත්නම් සජෙෂන්ස් මේක වෙනස් කරන්න. දැන් මේ කොවිඩ් පීරියඩ් එකත් එක්ක නම් ගොඩාක් දේවල් සීග්‍රයෙන් වෙනස් වීගෙන ආවා. වෙනස් වීගෙන යනවා. දැන් කවදාවත් ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරපු නැති මගේ අම්මා එයා ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරන්න සිද්ධ වුණා. right දැන් ඒක ඉගෙන ගන්න යනවා. දැන් මේ ටයිම් එකත් එක්ක වෙච්ච හොඳ දෙයක් තමයි මේ කමියුනිටි එකටම මේජර් මයිනොරිටි හැම කමියුනිටි එකටම මේ ICT කියන එකට එන්ටර් වෙන්න හොඳ අවස්ථාවක් ලැබුණා. දැන් හැමෝම මේකත් එක්ක දැන් ඉස්සර වීඩියෝ කෝල් එකක් එක්ක ගෑන ළමයෙකුත් එක්ක වීඩියෝ කෝල් එකක් කරන්න බෑ. ඒගොල්ලන් හරි බය එන්න. දැන් Zoom team ඔක්කොම popularize වුණා. දැන් ඒක සාමාන්‍ය දෙයක් වුණා. හරි. okay. ඒක සාමාන්‍ය දෙයක් වෙලා තියෙනවා සහ ඒකට අදාළව හැදිලා තියෙන value system එක දැන් ටික ටික හැදිගෙන යනවා. මොකද මීට කලින් මම ICT side එක ගැන කරපු research වලදී ගොඩාක් වෙලාවට මේ ගැටලු තිබ්බා. ඒ කියන්නේ හරියට Facebook එකක් ගෑල්ලාමෙන් create කරගන්න ඕන නම් ඒ ගෑල්ලාමගේ චරිතය හොඳ නැහැ වගේ කියන idea එකක් ගෑල්ලාමෙන් ගොළුවේ තිබ්බා. University ළමයිගේ බව. අනිත් ඒ මල් මල් මුණ දාන්න නැතුව මල් ඒවා මේ දදා හිටියේ නේ. පුරුල්ල එහෙම දදා හිටියේ. දැන් ඒ මේ ICT එක එතකොට මේ අලුත් technologies එක මිනිසුන්ගේ තිබ්බ ideas මේ වෙනකොට ටික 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 change වෙවි එනවා. බොහෝ දේවල් හොඳ පැත්තට සිද්ධ වෙනවා. නමුත් ඒ අතරෙම තව ගැටලු කාරණා ඕන තරම් තියෙනවා. හැබැයි ඉතින් මේ අපි depend නොවි තව dependence නැතුව independently හැම community එකකටම නැගී සිටින්න පුළුවන් හොඳ platform එකක් තමයි මේ open වෙන්නේ. එක පැත්තකින් ඒක තමයි අපේ තියෙන හොඳම දේ. ඉතින් අපේ views express කරන්න ඒ වගේම එතනින් එහාට දැන් කාන්තාවට නම් ඉදිරින් දැන් තමන්ගේ marketing වැඩක් කරගන්න පුළුවන්. ජොබ් එකක් මේක හරහා කරගන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් facilities තියෙනවා මේ වෙනකොට open වෙනවා. ඉතින් මං හිතනවා depend නොවි independently මිනිස්සුන්ට ජීවත් වෙන්න පුළුවන් විදිහ පොඩි පොඩි දේවල් නිර්මාණය වෙනවා. නමුත් ඒක අපි තවදුරටත් කොහොමද ඉදිරියට මේක stream වෙලා මේක යන්නේ කියන එක තමයි කල්පනාවෙන් සහ බොහොම consciously බලන්න ඕනේ. critically හිතන්න ඕනේ. හරි බොහොම සුදුසු අවසාන වශයෙන් දැන් මේ කාලේ යන හින්දා I want to finally ask both of you we start with Siri now any last comments about independence colonization decolonization and freedom gene gene avasana washin sri lankan community ekata denna puluwam paniwidayak message ekak wage final words ekak kiyanna oh etthawashima me gena man ketiyen kiyannam karunu deka vithara me palaweni karuna thamai den api katha karapu me hama ansayakama den lankawe me aithihasikawat balana kota lankawe ekthara lakshanayak thamai lankawe ayage mokada adapt wenna puluwam kama විදේශිකයෝ ආවත් පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි වගේ ආවා ඊට පස්සේ දැන් නොයෙකුත් ආකාරයේ විවිධාකාර සම්බන්ධකම් ඇතිලා තියෙනවා ලෝක රටවල් සමග අපේ අයට පුළුවන්කමක් තිබිලා තියෙනවා ඇඩැප්ට් වෙන්න ඒ ඇති වෙන චේන්ජස් එක. ඒක හොඳ ලක්ෂණයක්. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මෙතන
අපේ cultural identity එක ගැන අපේ cultural identity එක reinforce කරන්න අපේ ආයතන ව්‍යුහය විසින් කොච්චර දුරට ක්‍රියාත්මක වෙනවද නැද්ද කියන එක තමයි මෙතන තියෙන ලොකුම problem එක. නිදහස ගැන කතා කරනකොටත් ඒක තමයි කතා කරන්න තියෙන්නේ. දෙවැනි එක තමයි අපේ රටේ තියෙන පොදු වශයෙන් අරගත්තම දැනට මේ external externally oriented අපේ අය හුඟක් දුරට හරි ඉස්සෙල්ලා කිව්වනේ තරුණ අය උනත් බලන්නේ කොහොම හරි පිට රටකට යන්න හරි මේ කියලා ඊළඟට professionals ලා උනත් engineering degree එකක් කරාට පස්සේ වෙන එකක් කරාට පස්සේ ඒගොල්ලොත් බලන්නේ කොහේ හරි පිට රටකට පැන ගන්න. එතකොට external orientation එක බොහොම බලගත් විදියට තියෙනවා. ඊළඟට international schools වලින් ළමයින්ට මුලින් ඉඳලාම ඉංග්‍රීසි භාෂාවෙන් උගන්වලා ඒක කරනවා. ඊළඟට බ්‍රිටිෂ් කවුන්සිල් එක ඇමරිකන් සෙන්ටර් එක වගේ වගේ නුත් නොයෙකුත් ටෙක්ස් බුක්ස් හදන්න අරවට මේවට උනන්දු වෙනවා ආධාර දෙනවා වර්ල්ඩ් බැංක් එකෙන් නොයෙකුත් ආකාරي උපදෙස් දීලා අපේ තියෙන ව්‍යුහය වෙනස් කරනවා නමුත් මේ එක්ස්ටර්නල් ඔරියන්ටේෂන් එක තියෙනවා නමුත් ප්‍රශ්නේ තියෙන්නේ අපි අපේ ඉන්ටර්නල් ඔරියන්ටේෂන් එකක් තියෙනවද කියන එකයි අපි අභ්‍යන්තර වශයෙන් බලනවද අපේ රටේ තියෙන වටිනාකම් මොනවද අපේ රටේ තියෙන කලා ශිල්ප මොනවද දියුණු කරන්න පුළුවන් අංශ තියෙනවද සංස්කෘතික දායාදය මොකක්ද අපේ කියන දේවල් පිළිබඳව අන්න එහෙම අවධානයක් ඇති කරගන්න එක තමයි මම හිතන්නේ ඉස්සරහට අපිට අත්‍යවශ්‍ය කාරණේ ওই ප්‍රාදේශීය විශ්වවිද්‍යාල වලින් උනත් ඒව කරන්න ඕන දෙවෙනි කාරණය තමයි මට කියන්න පුළුවන් මේ ඉස්සෙල්ලා සඳහන් කරන්නේ ඕස්ට්‍රේලියාව ගැන දැන් මම උනත් ජීවත් වෙන්නේ ඕස්ට්‍රේලියාවේ දැන් පහුගිය දශක දෙකහමාර විතර තුල ලංකාවයි ඕස්ට්‍රේලියාවයි සංසන්දනය කරනකොට ඉතාම ලස්සන කරුණු ටිකක් පැහැදිලි වෙනවා. ලංකාව වාසනාවකට වගේ 1948 දී ලංකාවට දේශපාලන නිදහස අයත් වුණා. එතකොට සුද්දෝ රට පාලනය කරපු අය ටිකක් ගියා යන්න. නමුත් ඕස්ට්‍රේලියාවට වෙලා තියෙන්නේ ඕස්ට්‍රේලියාවත් කොලොනි එකක්. අපි මේ රටේ හිටපු සුදු අය ගියේ නැහැ. ඒගොල්ලෝ තාමයි තාමත් රට පාලනය කරන්නේ. මේ ළඟදී මම දැක්කා මේ හිටපු Human Rights Commissioner ලියපු ආටිකල් එකක් ඕස්ට්‍රේලියාවේ ෆෙඩරල් පාර්ලිමේන්තුවේ මල්ටිකල්චරල් එහෙම නැත්නම් ඉංග්‍රීසි භාෂාව නොවන වෙනත් භාෂා කතා කරන වෙන බෑග්ග්‍රවුන්ඩ් වල අය ඉන්නේ 105%කටත් වඩා අඩුයි කියලා. එතකොට මේ පාලකයෝ වැඩි දෙනෙක්ම ඔය සුදු ජාතික අය තමයි ඇංග්ලෝ ඕස්ට්‍රේලියන්ස් කියන අය. ඉතින් එතකොට දැන් මෙතන මේ කාට හරි සංසන්දනයක් කරනවා නම් දැන් නිදහස ලැබුණු එක හොඳද නැද්ද ලංකාවට ඒකෙන් මොකද වෙලා තියෙන්නේ විපත්තියක්ද එහෙම නැත්නම් හානියක්ද එහෙම නැත්නම් සශ්‍රීක භාවයක් ඇති වෙලා තියෙනවද අපේ ඩිපෙන්ඩන්සි එක නැති වෙලා තිය මේ වැඩි වර්ධනය වෙලා තියෙනවද කියන එක කල්පනා කරන්න පුළුවන් දැන් ඔය ඩෙට් ට්‍රැප් එකට අහුවෙලා ඉන්න එක ගැන බිලියන් ගණන් ඩොලර් ගෙවන්න තියෙන එක ගැන එහෙම කතා කරනකොට පේන්නේ අපේ ඩිපෙන්ඩන්සි එක වැඩි වෙලා තියෙන එක බබයි දැන් ඕස්ට්‍රේලියාවේ දැන් හිටපු ආදිවාසික ජනතාව ඇබොරිජිනල් අයගේ දෘෂ්ටි කෝණයෙන් බලනවා නම් මෙතන තාමත් මේ සුදු ජාතිකයින්ගේ පාලනය තියෙන්නේ ඒගොල්ලෝ කන්ස්ටන්ට් ස්ට්‍රගල් එකක ඉන්නවා ඒගොල්ලොන්ගේ ආදිවාසිකම් දිනා ගන්න. ඉතින් අන්න ඒ කම්පැරිසන් එක ගැනත් අපි බලන්න වෙනවා මේ නිදහස ගැන කතා කරනකොට. ඉතින් අවසාන වශයෙන් මම මගේ මේ ඉන්ට්‍රෙස්ටිං ෆීල්ඩ් එක තමයි ඔය හයර් এডুকেෂන් කියන එක දැනට ඒක ගැන බලනවා නම් අත් වශයෙන්ම අපේ විශ්වවිද්‍යාල තව තවත් ඔය බටහිරින් අඳුන්වලා දීපු ඩිසිප්ලින්ස් උගන්වලා ප්‍රොෆෙෂනල්ස්ලා අපේ සංස්කෘතිය ගැන අවබෝධයක් නැති ප්‍රොෆෙෂනල්ස්ලා ඉතිහාසය ගැන අවබෝධයක් නැති ප්‍රොෆෙෂනල්ස්ලා අපේ කල්චරල් ඩෙන්ටිටි එක නැති ප්‍රොෆෙෂනල්ස්ලා හදලා පිටරට ග්ලෝබල් ඉකොනොමි එකට යවනවට වඩා අත් වශයෙන්ම කරන්න තියෙන්නේ අපේ ප්‍රාදේශීය විශ්වවිද්‍යාල වලින් අඩුතරමින් ඒ ප්‍රදේශීය ඉතිහාසය ප්‍රදේශීය සංස්කෘතිය අපේ අනන්‍යතාවය වගේ දේවල් පිළිබඳව තවදුරටත් ප්‍රොමෝට් කරන ප්‍රොෆෙෂනල්ස්ලා ඩෙවලොප් කරලා ඒගොල්ලෝ රටටත් ජාතියටත් ඒ වගේම ආගමටත් ඒ වගේම පිටරටවලටත් ප්‍රයෝජනවත් වෙන විදිහේ කණ්ඩායමක් දීකරන එකයි කියන එක තමයි මට කියන්න තියෙන්නේ. හරි බොහොම ස්තුතියි. ප්‍රාර්ථනා ෆයිනල් කමෙන්ට්ස්. ඔව් අවසාන වශයෙන් කවුරු හරි මගෙන් අද දවස මම අද උදේත් මට හිතිච්ච දේ තමයි කවුරු හරි මගෙන් අහුවොත් ඔයාට අද දවස නිදහස් දිනේ විශේෂ දවසක්ද කියලා මට ඒක ඒ තරම්ම දැනෙන්නේ නැහැ මට දැනෙන්නේ ඇත්තටම නිදහස් කියලා අපි ඉන්ඩිපෙන්ඩන්ට් කියන එක දැනෙන්නේ නැහැ ඇත්ත අපි අර 1948 අපි ඒ ජාතියකින් තවත් ජාතියක නිදහස ලබාගෙන අපි වෙනම ස්ට්‍රක්චර් එකක් ලංකාවේ හැදුනා ඒක තවදුරටත් අපි තවත් ආකාරයක ඩිපෙන්ඩ් නැත්නම් තවදුරටත් පරාදීනත්වයක මත ඉඳගෙන තමයි මේ අපි නිදහස කියන එක සමරගෙන ඉස්සරහට යන්නේ. නමුත් අපි දැන් අවශ්‍යතාවයක් තියෙන්නේ
අපේ රටේ මිනිසුන්ගේ ආකල්පවල ඉඳන්ම වෙනසක් ඇති වෙන්න ඕනේ මේ රට තුලට ගැලපෙන හොඳ වැලියු සිස්ටම් එකක් හදාගන්න ගමන් ඒ වගේම ඉන්ටර්නැෂනලිත් අපිට නැෂනලිත් මේ දෙකෙන්ම අර ප්‍රොෆෙසර් ඩොක්ටර් සිරිගමගේ කිව්වා වගේ ලංකාවෙන් පිටතට සහ ලංකාව අභ්‍යන්තරයේ මිනිසුන්ගේ ආකල්පයන් බැලන්ස් වෙලා අපිට එහෙම නැත්තම් ග්ලෝබලත් මේ මේ අපිට ගෝලීය දේවල් එක්ක ගැටෙන්නත් වෙනවා ඒ දෙකටම බැලන්ස් වෙන විදිහේ හොඳ වැලියු සිස්ටම් එකක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ මොකද වැලියු සිස්ටම් එක නැති නිසා අද වෙනකොට වෘත්තීය මට්ටමේදී වෘත්තිකයන්ගේ පවා අනෝමියත් එක්ක ඒ කියන්නේ වැලියුස් නැති වෙලා ගිහිල්ලා අර මානුෂීය වැලියුස් කියන ඒවා විශේෂයෙන් මෛත්‍රී කරුණ මුදිතාව වගේ මානුෂීය ගුණාංගයන් වර්ධනය වුණු ජනතාවක් නිර්මාණය කර ගැනීම තමයි අපිට අවශ්‍යතාවයක් වෙන්නේ ඒක එක අවශ්‍යතාවයක් පමණයි ඉතින් ඒ අවශ්‍යතාවය වෙනුවෙන් මිනිස්සු තුල ආකල්ප මේ වෙනසක් හැඩගැස්මක් ඇති කිරීමට අවශ්‍ය සැබෑ කාලයක් තමයි මේ උදා වෙලා තියෙන්නේ බොහොම ස්තුති ප්‍රාර්ථනා දැන් අපිට මේ ගොඩක් මේ ගැන කතා කරන්න පුළුවන් නමුත් අපේ වෙලාව හින්දායි මේක දැන් අපි අප්ලෝඩ් කරන්න ඕන ලොකුවට දිගට එන හින්දා මම මෙතන නවත්තන්න අැතත අපි මෙතෙන් අදහස් කරේ දැන් අපි ඉන්ඩිපෙන්ඩන්ස් ඇන්ඩ් ෆ්‍රීඩම් කියන්නේ අපි ඉස්සල්ලා කතා කරාගේ ඒක පර්සනල් ඩිපෙන්ඩන්ට් ඒතර අපි අර ඉන්ස්ටිටියුෂනලයිස් කරපු එහෙම නැත්නම් රජයේ විසින් ස්පොන්සර් කරන ඉන්ඩිපෙන්ඩන්ස් එහෙම නැත්නම් ඒ සෙලිබ්‍රේෂන්ස් කියනවා මම හිතන්නේ ඒක නිකන් රට පවත්වාගෙන යන්න තියෙන සිම්බොලිකලි ඕකේ වුණාට මිනිසු ඔද්ගලිකෝ එක එක්කෙනාගේ එක්ස්පීරියන්ස් උඩ එක එක්කෙනාගේ පොසිෂන් එක එහෙම නැත්නම් එක්කෙනාගේ ලර්නින් උඩ ඒක ඩිසයිඩ් කරනවා දැන් මට නම් උදාහරණයකට මට හිතෙන මම හැමදාම ඉන්ඩිපෙන්ඩන්ට් අද ඉතර පොඩ්ඩක් ඉර වෙලා ඉන්නවා මොකද අද ඉන්ඩිපෙන්ඩන්ට් අනිත් අය සෙලිබ්‍රේට් කරනවා මට ඒක ජොයින් වෙන්න බැරි හින්දා නමුත් ඒක මම හිතන්නේ පුද්දලෙක් තමන්ගේ ඔයගොල්ලන් කිව්වා වගේ ඉන්ටෙලෙක්චුවල් එක්ස්ප්ලොරේෂන් එකෙන් අධ්‍යක්ීම් අනිත් අයත් කනෙක්ට් වෙලා මම හැමතිස්සෙම මේ දවස්වල කියන්නේ එම්පති අනිත් අයගේ කන්සර්න්ස් ගැන බලලා ඒගොල්ලන් එක සොලිඩරිටි එකක් ඩෙවලොප් කරන එකෙන් තමයි අපි ඇත්තටම ෆ්‍රී තින්කර්ස්ලා වෙන්නේ එහෙම නැතුව ඉන්ස්ටිටියුෂනල් ප්‍රෙෂර් උඩ එහෙම නැත්නම් නැෂනල් ප්‍රෙෂර් උඩ ඒවා උඩ ෆැමිලි ප්‍රෙෂර් උඩ අර අනිත් අයට කන්ෆර්ම් වෙන එක නෙමෙයි ඒක මම හිතන්නේ ප්‍රාර්ථනා විශේෂයෙන් යම් එක්කෙනෙක් හැටියට ඒ අදහස් ප්‍රකාශ කරන එක අනිත් එක සිරි ඉන්සයිඩ් ඇන් අවුට්සයිඩ් හැටියට ඔයාගේ අදහස් ප්‍රකාශ කරන එක දැන් අපි ඇත්තටම තව කණ්ඩායමක් හිටියනම් මේ තව අදහස් ටිකක් ගන්න පුළුවන් මම හිතන්නේ මේක අපි හොඳ නිකන් ඉනිෂියල් කියන්නේ බ්‍රේන්ස්ටෝමින් එකක් මේක අපි සොලියුෂන් යෝජනා කරන්නේ නැහැ අපි මේ ගැන කම්ප්ලේන් කරන්නේ නැහැ අපි අදහස් ෆ්‍රී තෝට්ස් ෂෙයා කරපු එක තමයි අපි කරේ ඒ අපි ඉස්සරහට තවද බලාපොරොත්තු වුමු තවදුරටත් මේ එක්ස්පෑන්ඩ් කරන්න අර මම අවසාන වශයෙන් කියන්නේ freedom is independent individual define කරන්න ඕන එහෙම නැතුව ඒක කවුරු හරි පිටින් ගෙනත් දාන එක හරි එහෙම නැත්නම් අපිට પરම්පරාවෙන් එන එක වැඩිය අපි විසින් ඩිසයිඩ් කරන්න ඕන මම හිතන්නේ ප්‍රාර්ථනා කරේ right of choice කියන එක ඒක තමයි වැදගත් වෙන්නේ කියලා මම විශ්වාස කරනවා එහෙනම් බොහොම ස්තුතියි ඒ වගේම මේ අත්දැකීම හරි important මිනිසුන්ට නිදහස් අත්දැකීම් තියනවාද කියන එක නිදහස exactly එහෙනම් බොහොම ස්තුතියි thank you very much and have a nice independent day ciao Okay, thank you. Thank you.